Welcome to the Easy English. Today we are going to learn phrasal verbs. අද අපි ඉගෙන ගන්න යන්නේ phrasal verbs. අපි කලිනුත් වීඩියෝ එකකින් කතා කළා phrasal verbs කියන්නේ මොනවාද කියලා. ඒ වීඩියෝ එක බලපු නැති කෙනෙක් ඉන්නවා නම් මම පළවෙනි කමෙන්ට් එකේ දාන්නම් වීඩියෝ එකේ link එක. ඔයාලට පුළුවන් ඒ වීඩියෝ එකත් නරඹන්න. අපි අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ get කියන phrasal verb එක කොහොමද යොදා ගන්න කියලා. First one is get across. meaning එක to cross. ඒ කියන්නේ තරණය කිරීමට. To go from one side to another physically. ඒ කියන්නේ යම් කිසි කෙනෙක්ට එක් පැත්තක සිට තවත් පැත්තකට යාමට අපි භාවිත කරනවා get across. example එක It's hard to get across the road when there's lots of traffic. ඒකේ තේරුම වෙන්නේ වාහන තදබදයක් ඇති විට පාරේ එක් පැත්තකින් අනෙක් පැත්තට පාර හරහා යාමට අපහසුයි කියලා. Second one is get along with. meaning එක have a good relationship with someone. යමෙකු සමග හොඳ සම්බන්ධතාවයක් තියේ කියලා කියන්න අපි භාවිත කරනවා get along. example එක Our new boss is very easy to get along with. අපගේ අලුත් ලොක්කා සමග සම්බන්ධතාවයක් පැවැත්වීමට ඉතා පහසුයි කියලා තමයි ඒ වාක්‍යයෙන් කියවෙන්නේ. Third one is get around. meaning එක move from place to place. ඔන්න පටල ගන්න එපා get across කිව්වේ අපි හරහා යනවා පාර හරහා යනවා කියලා කියන්නනේ. එතකොට මේ get around කියලා කියන්නේ එක් ස්ථානයකින් තවත් ස්ථානයකට යාමට. බලන්න example එක It's not easy to get around the city without a guide or a map. මාර්ගෝපදේශයක් හෝ සිතියමක් නොමැතිව නගරය වටා යාම අපහසුයි කියලා තමයි මේ වාක්‍යයෙන් කියවෙන්නේ. Fourth one is get away. meaning එක take a short vacation from work, school. ඒ කියන්නේ අපි නිවාඩුවක් ගන්නවා අපි වැඩ කරන තැනින් එහෙම නැත්නම් පාසලෙන් නිවාඩුවක් ගන්නවාට කියනවා get away කියලා අපි භාවිත කරනවා. example එක I just want to get away from few days. මට දින කිහිපයකට නිවාඩුවක් අවශ්‍යයි. එහෙම නැත්නම් ඉවත් වීමට අවශ්‍යයි කියලා තමයි මේ වාක්‍යයෙන් කියවෙන්නේ. Fifth one is get back from. meaning එක return from a trip. ඒ කියන්නේ අපි trip එකක් ගිහින් ආපසු ආවට පස්සේ සංචාරයකින් ආපසු කියලා කියන්න අපි භාවිත කරනවා get back. example එක When did you get back from your vacation? ඔයා කවදද ඔයාගේ නිවාඩුවෙන් පසු නැවත ආවේ? ඔයා කවදද ඔයාගේ නිවාඩුව ඉවර වෙලා ආපසු ආවේ කියලා අහන්න තමයි අපි මේ get back from භාවිත කරන්නේ. Sixth one is get down. meaning එක to cause someone to be depressed. ඒ කියන්නේ යම් කිසි කෙනෙක්ව මානසික අවපීඩනයෙන් ඉන්නේ කියලා කියන්න අපිට get down භාවිත කරන්න පුළුවන්. example එක This hot weather is getting me down. මෙම උණුසුම් කාලගුණය මාව පහතට ඇද දමනවා. එහෙනම් නැත්නම් මාව මානසිකව වටනවා කියලා තමයි කියන්නේ. Next one is get in. meaning එක enter කියන්නේ ඇතුල් වෙනවා. a car, a taxi වාහනයකට යම්සි වාහනයකට ඇතුල් වෙනවා කියන අපි get in භාවිත කරනවා. example එක I got in the taxi at the airport. මම ගුවන් තොටුපළේදී ටැක්සි එකකට ගොඩ වුණා. මම ගුවන් තොටුපළේදී කුලී රථයකට නැග්ගා කියලා තමයි ඒ වාක්‍යයෙන් කියවෙන්නේ. අපි ඉගෙනගෙන තියෙනවා get වල past tense එක තමයි got කියන්නේ. Next one is get out of. meaning එක leave. ඒ කියන්නේ පිට වෙනවා. a car, a taxi. ඒ කියන්නේ අපි වාහනයකින් පිට වෙනවා. බහැලා යනවා කියලා කියන්න අපිට පුළුවන් get out of භාවිත කරන්න. I got out of the taxi at the hotel. මම හෝටලයේදී කුලී රථයෙන් බැස ගියා කියලා තමයි ඒකෙන් කියන්නේ. Next one is get over. meaning එක recover from an illness or a shock.
අපි යම්කිසි අසනීපයකින් එහෙම නැත්නම් කම්පනයකින් සුවය ලැබුවා කියලා කියන්න අපි භාවිත කරනවා get over. example එක he got over his cold and returned to work. ඔහු සීතලෙන් මිදිලා නැවතත් වැඩට ගියා කියලා තමයි ඒ වාක්‍යයෙන් කියන්නේ. Next one is get on. meaning එක enter a bus, train or plane. බස් එකකට එහෙම නැත්නම් කෝච්චියට එහෙමත් නැත්නම් ගුවන් යානයකට ගොඩ වුණා කියලා කියන්න අපි get on භාවිත කරනවා. I got on the bus at Alpha Street. මම බස් එකට ගොඩ වුණා ඇල්ෆා වීදියේදී. Next one is get off. meaning එක leave a bus, train or plane. බස් එකෙන් පිට වුණා, කෝච්චියෙන් පිට වුණා, එහෙම නැත්නම් ගුවන් යානයකින් පිටත් වුණා, එළියට ආවා කියලා කියන්න තමයි get off භාවිත කරන්නේ. I got off the bus at Beta Street. මම බෙටා වීදියෙන් බස් එකෙන් බැස්සා කියලා තමයි ඒ වාක්‍යයෙන් කියවෙන්නේ. Next one is get through with. meaning එක to complete or finish something. ඒ කියන්නේ යම් කිසි දෙයක් සම්පූර්ණ කරලා ඉවර කරා කියලා කියන්නත් භාවිත කරනවා get through. example එක I got through with my work before evening. මම සවස් වීමට පෙර මගේ වැඩ කටයුතු කරගෙන ගියමි කියලා තමයි මේ වාක්‍යයෙන් කියවෙන්නේ. Next one is get together with. meaning එක join, meet. ඒ කියන්නේ යම් කිසි කෙනෙක් මුණ ගැහෙනවා එහෙම නැත්නම් යම් කිසි පිරිසක් අතරට එකතු වෙනවා කියලා කියන්න අපි get together with භාවිත කරනවා. example එක let's get together after work today. අද වැඩ ඉවර වෙලා සෙට් වෙමු කියලා තමයි ඒ වාක්‍යයෙන් කියවෙන්නේ. next one is get up. මෙන්න මේ phrasal verb එක නම් අපි මුංචි කාලේ ඉඳන් ඉගෙන ගත්තු එක. අපි ඉස්සර ලියනවා ඩයරි ලියනකොට I get up early in the morning, I got up early in the morning. මම උදේ පාන්දර නැගිටිනවා, මම උදේ පාන්දර නැගිට්ටා. ඒ විදිහට ලියන්න අපි පුංචි කාලේ ඉඳන්ම මේ get up කියන phrasal verb එක භාවිත කරනවා. එහෙනම් ඒකේ meaning එක raise or get out of bed in the morning. උදේ නැගිටිනවා. එහෙම නැත්නම් අපි ඇඳෙන් නැගිට්ටා කියලා කියන්න අපි මේ get up භාවිත කරනවා. What time do you usually get up in the morning? ඔබ සාමාන්‍යයෙන් උදේ නැගිටින්නේ කීයටද කියලා තමයි ඒ වාක්‍යයෙන් අහන්නේ. What time do you usually get up in the morning? Next one is get rid of. meaning එක eliminate. ඒ කියන්නේ නැති කරනවා කියලා. බලන්න example එක. It's difficult to get rid of old habits. ඒකේ තේරුම තමයි පැරණි පුරුදු වලින් මිදෙන්න, පැරණි පුරුදු නැති කරගන්න අමාරුයි කියලා තමයි ඒ වාක්‍යයෙන් කියන්නේ. එහෙනම් යම් කිසි දෙයකින් මිදෙනවා, එහෙම නැත්නම් නැති කරනවා කියලා කියන්න අපිට පුළුවන් get rid of භාවිත කරන්න. මේ වීඩියෝ එක ඔයාලට වැදගත් කියලා හිතෙනවා නම් වීඩියෝ එක like කරන්න අමතක කරන්න එපා. ඒ වගේම අනිත් යාළුවන්ට බලන්න, share කරන්න, subscribe කරන්නත් අමතක කරන්න එපා. වීඩියෝ එක නරඹපු ඔයාලා සියලු දෙනාටම ස්තුතියි.